සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාලා Windows 11 Windows 10 වගේ පාවිච්චි කරනවා නම් සමහරලාට ඔයාට ඔෆිස් එකක් තියෙන්න පුළුවන්, මොකක් හරි කම්පැනි එකක් තියෙන්න පුළුවන්. ඉතින් ඔයාට හිතෙනවා නම් ඔයා පාවිච්චි කරන කම්පියුටර්ස් වල නැත්නම් වර්ක් ස්ටේෂන් එකේ security එක තව ටිකක් වැඩි කරගන්න ඕනේ කියලා. ඉතින් ඒකට solution එකක් තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. කොහොමද Windows 10 වල Windows 11 වල ඔයාගේ තියෙන ෆයිල් වල තියෙන ආරක්ෂාව තව ටිකක් වැඩි කරගන්නේ. කතා කරමු මේ ගැන. You are watching CREATIVEARTLK. තවමත් ඔයාලා Windows 10 Windows 11 ඒ වගේම Office වගේ දේවල් පාවිච්චි කරන්නේ crack කරලාද? එහෙනම් මෙන්න ඔයාලට chance එක තියෙනවා keys fan Black Friday crazy sale එකෙන් අදහාගත නොහැකි මුදලකට keys purchase කරන්න. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මම description area එකේ links note down කරලා තියෙනවා. links වලින් එන්න මෙන්න මේ page එකට. මෙතනදී ඔයාලට Windows keys වගේම Office keys උත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාට අවශ්‍ය කරන product එක ඉස්සරහට ගිහිල්ලා මෙතන buy කියන button එක click කරන්න. ඊට පස්සේ add to cart කරගන්න. ඊට පස්සේ මෙතන view cart කියන එක select කරන්න. ඊට පස්සේ shopping cart එකේ මෙතන ලොකු price එකක් බලා ගන්න වෙනවා නම් මෙතන apply discount code කියන එක select කරන්න. ඊට පස්සේ මෙතන type කරන්න CLK50 කියලා. ඊළඟට proceed to check out කරන්න. අන්තිමට කරන්න තියෙනවා ඔයාගේ වැඩ කරන email එකක්, ඒ වගේම payment method මේ ටික ඔක්කොම තෝරලා දීලා මේ කී එක ඔයාගෙම කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි office product වලට ඔයාට 162ක discount එකක් ගන්න පුළුවන්. ඒකේ coupon code එක තමයි CLK62. මේ හැම දෙයක් එක්කම key එකක මොකක් හරි issue එකක් වුණොත් keys fan 24/7 customer support එකත් ඔයාලට contact කරගන්න පුළුවන්. ඔයාලා සාමාන්‍යයෙන් ලංකාවේ බැංක් එකක ඔන්ලයින් බැංකින් කියන සර්විස් එක යූස් කරනවා නම් අනිවාර්යෙන්ම ඔයාගේ බැංක් එකට ඇප් එකක් තියෙනවා. ඉතින් මේ ඇප් වල ඔයාට බලා ගන්න පුළුවන් වෙලා ඇති සමහර බැංක්ස් වල මාස 3න් 3ට සමහර ඒවා මාසෙන් මාසෙට වගේ ඒ ඇප් එකට අදාළ ලොගින් පාස්වර්ඩ් එක චේන්ජ් කරන්න ඕන. ඒක අනිවාර්ය කාරණයක්. ඒක අපිට ස්කිප් කරලා ඉන්න බෑ. පාස්වර්ඩ් එක අනිවාර්යෙන්ම චේන්ජ් කරන්න ඕන. ඉතින් ඔයාගේ Windows computer එකෙත් මේ option එක enable කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ ඔප්ෂන් එක enable කරලා අපිට පුළුවන් සදාකාලිකවම එක පාස්වර්ඩ් එකක් නැතුව අපිට පුළුවන් මේක දවස් 45න් 45ට නැත්නම් දවස් 30න් 30ට වගේ අපේ පාස්වර්ඩ් එක අනිවාර්යෙන් මාරු කරන්න කියලා අපිට රිමයින්ඩ් එකක් අරගන්න පුළුවන්. ඔයාගේ පාස්වර්ඩ් එක අපි හිතමු ඔයා දවස් 30කින් expire වෙන්න දාලා තියෙනවා කියලා. එතකොට ඔයාට දවස් 10කට දවස් 5කට මෙහා පැත්තෙන් ඔයාට රිමයින්ඩ් එකක් එනවා. ඔන්න දැන් කාලේ හරි පාස්වර්ඩ් එක expire වෙන්න. ඔයා දැන් අලුත් පාස්වර්ඩ් එකක් change කරන්න කියලා. හරි, මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ Windows computer එකේ start උඩ right click කරන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් computer management කියලා මේක select කරන්න. select කරාට පස්සේ ඔයාලට මේ විදිහට window එකක් එනවා. මේ window එක මෙන්න මෙතනින් select කළා ඔයාලට පුළුවන් මේක ටිකක් expand කරගන්න. හරි, ඊට පස්සේ මේ වම් අත පැත්තේ බලා ගන්න පුළුවන් local users and groups කියලා මේකේ drop down එක open කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන users කියලා බලා ගන්න පුළුවන්. මේ users කියන folder එක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ එන්න දකුණු අත පැත්තට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ කම්පියුටර් එකේ name එකෙන්, ඒ කියන්නේ user name එකෙන් මෙතන ෆයිල් එකක් තියෙනවා. මේ ෆයිල් එක double click කරන්න. double click කරාට පස්සේ ඔයාගේ Windows user account එකේ name එක මෙතන බලා ගන්න පුළුවන්. මෙතන ඔයාට පේනවා ඇති CREATIVEARTLK කියලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාට මෙන්න මේ section එකේ බලා ගන්න පුළුවන් ticks ටිකක් activate කරන්න තියෙනවා. ඔයාට පේනවා ඇති මෙතන මගේ කම්පියුටර් එකට අනුව password never expires කියලා තියෙනවා. ඉතින් මේකට tick එක දාලා තිනවා කියන්නේ මගේ කම්පියුටර් එකේ password එක expire වෙන්නේ නැහැ. ඉතින් ඔයාට කම්පියුටර් එකේ password එක expire වෙන්න ඕන නම් මෙතන tick එක off කරන්න. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ window එක apply ඕකේ කරන්න. මේ විදිහට Windows computer එකේ අපේ password එක expire වෙන්න හදාගත්තට පස්සේ ඊළඟට අපිට එන ප්‍රශ්නයක් තමයි මේ password එක කොච්චර කාලෙකින්ද expire වෙන්නේ කියන එක. ඉතින් default තියෙන dates නම් දවස් 45කින් තමයි මේ password එක expire වෙන්නේ. හැබැයි අපිට අවශ්‍ය නම් දවස් 30කින් මේක expire වෙන්න නැත්නම් දවස් 90කින් expire වෙන්න ඕන නම් අපිට පුළුවන් ඒ date එක set කරගන්න. ඉතින් අපි බලමු කොහොමද ඒකත් කරන්න කියලා. ඉතින් ඒක කරන්න ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ keyboard එකේ Windows logo එකයි R එකයි press කරන්න. එහෙමත් නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන Windows icon එක right click කරන්න. ඊට පස්සේ මෙතන run කියලා එකක් බලා ගන්න පුළුවන්. මේක select කරන්න. select කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ box එකක් එනවා. මේ box එකේ type කරන්න gpedit.msc කියලා. මේක type කරලා මේ window එක okay කරන්න.
ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තවත් වින්ඩෝ එකක් බලා ගන්න පුළුවන්. මම මේකත් මෙන්න මෙතනින් සිලෙක්ට් කරලා ටිකක් එක්ස්පෑන්ඩ් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් Windows settings කියලා තියෙනවා. මෙතන drop down එක open කරන්න. ඒක යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් security settings කියලා තියෙනවා. මේකත් open කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් account policies කියලා තියෙනවා. මේකත් open කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන password policy කියලා folder එකක් බලා ගන්න පුළුවන්. මේක select කරන්න. select කරලා එන්න දකුණු අත පැත්තට. දකුණු අත පැත්තට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන maximum password age කියලා ෆයිල් එකක් තියෙනවා. මේක ඉස්සරහින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට 42 days කියලා තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේ දින ටික වැඩි කරගන්න හෝ අඩු කරගන්න කරන්න තියෙන්නේ maximum password age එක double click කරන්න. ඊට පස්සේ එන window එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් password will expire in 42 days කියලා තියෙන්නේ. ඉතින් අපිට මේක ඕන නම් මේ විදිහට highlight කරලා 30 type කරන්න පුළුවන්. එහෙම නැත්නම් දවස් 90 type කරන්න පුළුවන්. ඔයාලට කැමති දවස් ගාණක් type කළා ඔයාලට කරන්න තියෙන්නේ මෙතන apply okay කරන එක. ඉතින් මේ විදිහට ඔයා settings ටික හදාගත්තට පස්සේ ඔයා මේ settings එක apply කරපු දවස් ඉඳලා දවස් 30ක් ඉස්සරහට ගිහිලා තමයි password එක expire වෙන්නේ. ඒ වගේම තමයි මේ password එක expire වෙන්න කලින් දවස් 5කට විතර කලින් ඔයාට remind එකක් එනවා මේ දවසේ ඇතුළත password එක expire වෙනවා. ඉතින් ඒක නිසා අලුත් password එකක් change කරන්න කියලා. ඉතින් එතනදී ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ අලුත් password එක setup කරගන්න පුළුවන්. ඉතින් මම විශ්වාස කරනවා අද tutorial එක ගොඩක් interesting tutorial එකක් වෙන්න ඇති කියලා. ඉතින් ඔයා මේ feature එක ගැන මීට කලින් දැනන් හිටියද? ඒ වගේම තමයි ඔයාගේ Windows computer එකේ අතිශය sensitive data තියෙනවා නම් එකම password එකක් දිගු කාලයක් පාවිච්චි කරනවට වඩා මේ විදිහට එක password එකක් ඔයා දවස් කිහිපයක් ඇතුළත expire කරවලා නැවත අලුත් password එකකට යන එක ඒක security එකට හොඳයි. ඒ වගේම තව පුංචි tip එකක් දෙන්නම්. Windows computers වල විතරක් නෙමෙයි ඔයාගේ Gmail account එකේ ඔයාගේ Facebook account එකේ දිගු කාලීනව එක password එකක් තියාගෙන ඉන්න එපා. ඒක අඩුම තරමේ මාස 2කින් 2කට මාස 3කින් 3ටවත් change කරන්න වග බලා ගන්න. ඉතින් මේ ගැන අපි comment section එකේ කතා කරමු ඔයාලගේ අත්දැකීම්. ආයතලු tutorial එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම ස්ටිෆන් ඇන්ඩර්ස් ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him, instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.